right ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා සඳරුවන් ජිනදාස්ව ඉංග්‍රීසි ඇකඩමි. ඉතින් අද අපි ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා ඉංග්‍රීසි පත්‍රයේ තවත් වචන 10ක්. ඉතින් මේ ඉංග්‍රීසි පත්‍රයේ වචන ඔයගොල්ලෝ දන්නේ නැතුව ඔයගොල්ලන් ඉංග්‍රීසි එදිනදා ජීවිතේ ඉංග්‍රීසි කතා කරනවා කියන එක බොරු වැඩක්. ඒ නිසා අපි කාලේ නාස්ති වෙනකොට අපි යමු අපේ ඉංග්‍රීසි වචන 10ට. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති වචන 10ක් තියෙනවා. දැන් මට අවශ්‍ය නම් මේ වචන 10 තේරුම මට ටයිප් කරලා දාන්න පුළුවන්. නමුත් ඒක වැඩක් නෑ. වැඩක් නැති වෙන්නේ ඇයි? ඔයගොල්ලෝ මේ මම කියන එක නේ පෑනක් හරි පැන්සලක් හරි තියාගෙන ඔයගොල්ලෝ මේක නෝට් කරලා පාඩම් කර ගැනීම තුලින් තමයි මේ ඔයගොල්ලන්ට ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියලා දැනෙන්න ඒ හැකියාව ලැබෙන්නේ. ඒ නිසා මම ඉල්ලා සිටිනවා මේ මම මේ කියන නෝට්ස් ටික මේ වචන 10 පොතක ලියාගෙන අකුරුත් එක්කම ඒවල තේරුම ලියලා කටපාඩම් කරගන්න. right. එහෙනම් අපි යමු පළවෙනි වචනයට forthcoming presidential election. forthcoming කියලා කියන්නේ ඉදිරියේදී එන. එහෙනම් forthcoming presidential election කියලා කියන්නේ ඉදිරියේදී එන ජනාධිපති මැතිවරණය. presidential election. ඉදිරියේදී එන ජනාධිපති මැතිවරණ තමයි කියලා කියන්නේ forthcoming presidential election කියලා. මෙවන් ongoing power struggle over the presidential election. ongoing power struggle නේ ඉදිරියට යන power struggle ඉදිරියට යන බල අරගලය over the presidential election ජනාධිපතිවරණය ආරම්භයා ඉදිරියට ක්‍රියාත්මක වන බල අරගලය කියන තේරුම තමයි මෙන්න මේ දෙවන කොටසේ තේරුම. මොකද්ද? ජනාධිපතිවරණය ආරම්භයා ඉදිරියට ක්‍රියාත්මක වන බල අරගලය. power struggle කියලා කියන්නේ බල අරගලය, over කියලා කියන්නේ ආරම්භයා, the presidential election කියලා කියන්නේ ජනාධිපතිවරණය. ongoing කියලා කියන්නේ ඉදිරියට යන නේ. එහෙනම් civil society movement. සිවිල් සමාජ ව්‍යාපාරවලට අපි කියන මොකක් කියලාද? සිවිල් සොසයිටි मूवमेंट्स කියලා. එහෙනම් මේවා sustainable peace. sustainable කියලා කියන්නේ තිරසාර. එහෙනම් peace කියලා කියන්නේ සාම. එහෙනම් sustainable peace කියනවා තිරසාර සාමයට. freedom of thought. හිතීමේ නිදහසට අපි කියන මොකක් කියලාද? freedom of thought. මේ බලන්න 6 වෙනි එක freedom of speech. කතා කිරීමේ නිදහස නැත්නම් භාෂණයේ නිදහසට අපි කියන මොකක් කියලාද? freedom of speech කියලා. මෙවන් දැන් මේ දවස්වල ඔයගොල්ලෝ මේවා මේ ඉංග්‍රීසි පත්වල දැකගන්න පුළුවන් extraordinary gazette notification. extraordinary gazette notification. extraordinary gazette notification කියලා කියන්නේ අතිවිශේෂ gazette නිවේදනය. දැන් අතිවිශේෂ නේ gazette නිවේදනයට අපි කියනවා extraordinary gazette notification කියලා නේ. ඔයගොල්ලෝ බොනේවා නේ බොනේ වලත් මොනවද තියෙන්නේ? extraordinary කියලා තියෙනවා නේ. right. අපි අරක්කුවාගේ නේ යම් මේවල අපිට දැක් ගන්න පුළුවන් මේ extraordinary කියලා ගහලා දෙනවා. ඒ නිසා බලන්න ඕගොල්ලෝ ඒවා පාවිච්චි කරන කොටත්. right. බලන්න extraordinary measures එහෙනම් අතිවිශේෂ ක්‍රියාමාර්ග. extraordinary measures කියලා කියන්නේ මොකද? අතිවිශේෂ ක්‍රියාමාර්ග. මේ human elephant complex. අලි මිනිස් ගැටුම් වලට අපි මොකද කියන්නේ? human elephant complex. soaring cost of living. අහස උසට ඉහළ යන ජීවන වියදමට තමයි කියන්නේ මොකද්ද? soaring cost of living කියලා. එහෙනම් අපි මේ වාක්‍ය මේ වචන 10ක් අපි සාකච්ඡා කරා. ඊටාම වැදගත් වචන 10ක් ඉංග්‍රීසි කතනය ලිවීම සහ ඔයගලන්ට ඕනෑම ශාස්ත්‍රයක මෙන්න මේ වචන භාවිත කරලා ඉංග්‍රීසි පත්‍රයේ වචන. ඒ නිසා අපි තවත් වීඩියෝ එකකින් හමු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න. සඳරුවන් ජිනදාස English Academy. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.